Hi hi cute ළමයි, welcome to Cake by Lakshi. ඉතින් එන්නකෝ අද බලන්න අඩුපාඩුකම් ගොඩක් මැද්දේ මගේ අතින් තුන්වෙනි පාරටත් හැඩ වෙන කේක් එකක් බලන්න. ඉතින් මේ කේක් එක හදන්නේ මගේ චූටි ආච්චිට. ඉතින් එයාව සර්ප්‍රයිස් කරන්න යන්න තමා මේ කේක් එක හදන්නේ. ඉතින් මගේ cake by Lakshi Facebook page එක ෆලෝ කරලා තියාගෙන ඉන්න. ඉතින් ඔයාලටත් පුළුවන් මගෙන් මේ වගේ කේක් හදාගන්න. Birthday cake, ribbon cake, butter cake, chocolate cake ඒ වගේ කේක් වර්ගත් මට කියලා හදාගන්න පුළුවන්. එහෙනම් ඔයාලගේ අවශ්‍යතාවයට සපිරෙන පරිදි කේක් මට කියලා හදාගන්න පුළුවන්. එහෙනම් මම WhatsApp number එක දාලා තියන්නම්. ඒ නම්බර් එකට මැසේජ් එකක් දාලා ඔයාලටත් මේ වගේ කේක් හදාගන්න පුළුවන්. එහෙනම් ඉතින් දිගටම බලාගෙන ඉන්න මං කොහොමද අපේ චූටි ආච්චිව සර්ප්‍රයිස් කරේ කියලා. ඉතින් එයාගේ බර්ත්ඩේ එක තියෙන්නේ දෙවෙනිදා දෙසැම්බර් 2. ඉතින් මං කේක් එක අරන් ගියේ දෙසැම්බර් පළවෙනිදා. ඉතින් මොකද මට දෙවෙනිදා යන්න බැරි නිසා ඉතින් happy birthday. Thank you, thank you. අද ඇත්තටම එයා සර්ප්‍රයිස් වුණා. එයා හිතුවේ නෑ මං මේ වගේ කේක් එකක් අරගෙන එයාව බලන්න යයි කියලා. ඉතින් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න මං හදපු කේක් එක ලස්සනයිද කියලා.